සුබ දවසක් ඔයාලා සීලම දෙනාට. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ රොයල් ලයිසින් එකෙන් කොහොමද වෙඩින් ස්ට්‍රක්චර් එක ඩමි එකක් කවර් කරන්න කියලා. මේ වීඩියෝ එක බලන්න ඉස්සෙල්ලා මම ඔයාලට එකටම කියනවා මම රොයල් ලයිසින් ගැන මීට ඉස්සෙල්ලා වීඩියෝ දෙකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. එකටම මේ වීඩියෝ දෙක බලලා එන්න. ඊට පස්සේ මේ වීඩියෝ එක බලන්න. පළවෙනි රොයල් ලයිසින් වීඩියෝ එකේ මම ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ කොහොමද රොයල් ලයිසින් එක හදන්නේ කියලා. ඒක අපි ආහාරයට ගන්න රොයල් ලයිසින් එක නෙමෙයි. වෙඩින් කේක් ආකෘති වලට සරසන්න අපි ගන්න රොයල් ලයිසින් එක තමයි ඒක. ඒ රොයල් ලයිසින් එකෙන් තමයි අපි වෙඩින් කේක් ස්ට්‍රක්චර් කවර් කරන්නේ. ඒ වගේ මම තව රොයල් ලයිසින් වීඩියෝ එකක් වලට අරගෙන අවිලා තියෙනවා. ඒක තියෙන්නේ කුකීස් වලට ගන්න රොයල් ලයිසින් එක. ඒක ආහාරයට සුදුසු රොයල් ලයිසින් එක. ඒක ගොඩක් රසයි. ඒ වීඩියෝ එකේ තියෙන රොයල් ලයිසින් එකේ පදම ලබා ගන්න විදිය. හරි පදම. එතකොට තව ඒකේ තියෙනවා රොයල් ලයිසින් එක කොහොමද අපි කල් තබා ගන්න කියලා. රොයල් ලයිසින් එක ගැන ගොඩාක් විස්තර ඒ දෙවෙනි වීඩියෝ එකේ තියෙනවා. ඒ නිසා වීඩියෝ දෙකම බලන්න කියලා මම ඔයාලගෙන් ඉල්ලනවා. තුන්වෙනුව මේ වීඩියෝ එක බලන්න. එතකොට ඔයාලට මේ වීඩියෝ එකේ මම කරන දේවල් ගැන හොඳ අවබෝධයක් ලැබෙයි අර මුල් වීඩියෝ දෙක බලපුවාම. දැන් අපි බලමු කොහොමද ඩමි එකක් කවර් කරන්න කියලා. එකටම ඩබල් ටේප් එකකින් මම මේ වගේ ඩමි එක සවි කර ගන්නවා බෝඩ් එකට. එතකොට මට රොයල් ලයිසින් තවර ගන්න පහසුයි. ඊළඟට රොයල් ලයිසින් තවර ගන්නයි තියෙන්නේ. මම මේ ගාද්දි වලට පේනවා ඇති රොයල් ලයිසින් එකේ පදම. ඒක ගොඩාක් දියාරු නැහැ. අපේ හાર્ඩ් බටර් අයිසින් එක වගේ. ඊළඟට ඩම්මි එකට මේ වගේ රොයල් ලයිසින් එක හොඳට තවර ගන්නයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට කැමති මෝස්තරයක් මේකට දාන්න පුළුවන්. රොයල් ලයිසින් එක දාන්නෙත් අපි හાર્ඩ් බටර් අයිසින් එකෙන් කේක් කවර් කරන්න යන්නේ මේ විදිහටම තමයි. මේ වගේ මුළු ඩමි එකම කවර් කරගන්න රොයල් ලයිසින් වලින්. ඊළඟට කියන්න ඕන විශේෂ කාරණේ තමයි රොයල් ලයිසින් එකෙන් අපි ඩමි එක කවර් කරගත්තට පස්සේ අපි මේක නීට් කරගන්නේ තෙත පැලට් නයිෆ් එකකින්. ඒ කියන්නේ සාමාන්‍ය ජලය උණු වතුර නෙමේ. අපි හાર્ඩ් බටර් අයිසින් එකකින් හදපු කේක් එකක් නීට් කරගන්නේ උණු වතුරෙන්නේ. මම ඒක මීට ඉස්සෙල්ලා වලට කියලා දීලා තියෙනවා. ඒ වගේ රොයල් ලයිසින් එක අපි නීට් කරගන්නේ වතුරෙන්. වතුර කියන්නේ ගොඩාක් වැක්කිරෙන්න දාන්න යන්තම් වතුරේ ඔබලා අරගෙන පැලට් නයිෆ් එක මේක නීට් කරගන්නවා. අපි අර හොට් වෝටර් වලින් මේ හાર્ඩ් බටර් අයිසින් එක නීට් කරනවා වගේමයි ඒක. ඊට පස්සේ ඔයාලට පුළුවන් කැමති මෝස්තරයක් මේකට දාගන්න. හાર્ඩ් බටර් අයිසින් එක ලස්සන කරගන්න පාවිච්චි කරන ස්මූත් කොම්බ් විවිධ වර්ග තියෙන ඒ කැමති දේක් පාවිච්චි කරලා වඩ පුළුවන් මේ රොයල් අයිසින් එක ලස්සනට හදාගන්න. මම ඔයාලට මේ කීපයකින් නිකන් කරලා පෙන්නන්නම් මේක. මේ විදියට ඔයාලා කැමති මෝස්තරයක් දාගන්න පුළුවන්. දැන් මේක දියාරුවට තිබුණාට මේක තව ටිකෙන් ගල් වෙනවා. මේ වගේ කොම්බ් පාවිච්චි කරලා කැමති හැඩතල වලට මවන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය නම් මේක අතට ගන්න ඩමි එක. ඔයාලට පහසු විදිහකට මේක හසුරුව ගන්න. ඩමි එකක් නේ කේක් එකක් නෙමෙයිනේ. කැමති විදිහට ඔයාලා මේක නීට් එකට ගන්න. මේ වගේ ජලය ගාලා නීට් කරන්නත් පුළුවන්. මේකත් එක මෝස්තරයක් පැලට් නයිෆ් එක තියෙනවා ගන්නවා. මේ වගේ කටු කටු වෙන එක මේකත් මෝස්තරයක්. එහෙම කරන්නත් පුළුවන් කැමති නම්. එහෙම නැත්නම් මේ විදිහට කරන්නත් පුළුවන්. රොයල් ලයිසින් එකේ විශේෂත්වය තමයි මේක ඉක්මනට ගල් වෙනවා. ඒ නිසා ඔයාලා මේක හදන වෙලාවේදී රොයල් ලයිසින් මිශ්‍රණයේ තියෙන භාජනය අනිවාර්යයෙන්ම වහලා තියන්න. ඔයාලා කැමති විදිහකට රොයල් ලයිසින් එක ලස්සනට හදාගන්න. කොම්බ් එකක් පැලට් නයිෆ් එකක් පාවිච්චි කරලා කැමති මෝස්තරයක් දාගන්න. මම දැන් අද හදන එකේ මම මේ කොම්බ් එකකින් මෝස්තරයක් දාන්නේ පැලට් නයිෆ් එකෙන් නීට් කරලා ඉතුරු කොටස කරන්නේ. ඊට ඉස්සෙල්ලා මම මේක හොඳට වේල ගන්න ඕන. වේල ගන්නේ කොහොමද?
අපේ රට ගොඩාක් උෂ්ණත්වයේ තියෙන සමකය ආසන්නයේ තියෙන රටක්. අපිට මේක පුළුවන් නිකන් එළියේ තියලා වේල ගන්න. මේක හොඳටම වේලෙන්න නම් අඩු ගානේ දවස් දෙකක්වත් අවුවේ තියන්න ඕන. සත්තුන්ට යන්න බැරි වෙන්න පරිස්සමට හොඳට ඉරේලිය වැටෙන තැනකින් එළියෙන් තියලා තියන්න. එක දවසෙනුත් වේලනවා නමුත් ගොඩාක් වේලෙන්නේ නැහැ. හොඳටම වේලෙන්න නම් දවස් දෙකක් එළියේ තියන්න ඕන. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ලයිට් බොක්ස් එකක්. නැත්නම් හීට් බොක්ස් එකක් ඇතුලේ තියලා වේල ගන්න. මේ තියෙන මගේ හීට් බොක්ස් එක. එතන මම ගොඩාක් වෙලාවට ඉරේලිය තියලා වේල ගන්නේ. වහින දවසට වගේ නම් මේ වගේ හීට් බොක්ස් එකක් පාවිච්චි කරනවා. හීට් බොක්ස් එකක් කියන්නේ මොකක්ද කියලා දන්නේ නැති කෙනෙක්ට මම කියන්නම්. ඔයාලට පුළුවන් රිජිෆෝම් පෙට්ටියකට ලොකු පෙට්ටියකට ගන්න පියනට විදුලි බුබුල සෙට් කරලා හදා ගන්න. ඒකෙන් පොඩි උෂ්ණත්වයක් එන්න ඕන. ලොකු උෂ්ණත්වයක් නෙමෙයි. කියන්නේ වොට් 5ක් වගේ තිබුණාම ඇති. ගොඩාක් රස්නේ එකක් දාන්න බෑ. එතකොට අයිසින් එක දිය වෙලා වැක්කිරෙනවා. ඊට පස්සේ ඔයාලා මේක හොඳට ගල් කරගෙන අපි බලමු ඊළඟට මොකද්ද කරන්න කියලා. ඩමි කවර් කරලා ඉවර රොයල් ඇසින් ඉතුරුනොත් ඒක අපිට නැවත පාවිච්චියට ගන්න අරන් තියා ගන්න පුළුවන්. රොයල් ඇසින් කල් තියාගන්නේ කොහොමද කියලා මම මගේ දෙවෙනි රොයල් ඇසින් වීඩියෝ එකේ කියලා දීලා තියෙනවා. වෙන සමාන නැවත ඒක කියන්නේ මම මුලින් සඳහන් කරපු හැම වීඩියෝ එකකම link එක මම description එකේ දාන්නම්. ඔයාලා ගිහිල්ලා බලන්න බලපු නැති ඒවා. මේ තියෙන්නේ මගේ ඩමි දෙක මම ෆිනිෂ් කරගත්ත. මැද්දේ තියෙන ඩමි එක නම් වෙනම ක්‍රමයකට මම කවර් කරලා තියෙන්නේ. ඒක ටිකක් සංකීර්ණයි. ඒක ගැන මම වෙන වීඩියෝ එකක් වලට පස්සේ අරගෙන එන්නම්. දැන් මම රොයල් ඇසිඩෙන් කවර් කරගත්ත එකට ස්ට්‍රෝ වර්ක් එක දානවා. ස්ට්‍රෝ වර්ක් එක කියන්නේ මොකද්ද? ඒක කරන්නේ කොහොමද කියලා මම ඔයාලට මීට ඉස්සෙල්ලා වීඩියෝ එකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඒ නිසා ඒක ගැන මම ගොඩක් කියන්නේ. ඒකේ link එකත් මම description එකේ දාන්නම්. රොයල් ඇසින් එකෙන් ඩම් එකක් කවර් කරගත්තට පස්සේ ඒක ලස්සන කරගන්න තව ක්‍රම ගොඩාක් තියෙනවා. extension work, straw work, lace work, embroider work වගේ ගොඩාක් ක්‍රම තියෙනවා. අද මම මේක කවර් කරගන්නේ straw work එකෙන්. ඔයාලට කැමති විදිහකට සරස ගන්න පුළුවන්. අනිත් ක්‍රමත් මම ඉදිරි කාලෙදී ඔයාලට කියලා දෙන්නම්. මේ තියෙන්නේ මම අවසන් කරගත්ත කේක් එක. ඔයාලට අයිසින් මල් පාවිච්චි කරලා කේක් එක ලස්සනට සරස ගන්න පුළුවන් ඊට පස්සේ. මේ තියෙන්නේ තනිකරම මම රොයල් ඇසින් එකෙන් කවර් කරගත්ත කේක් කීපයක්. ඔයාලට මම පෙන්වන්න අරගෙන ආවා. දැන් මේකටම තියෙන කේක් එක. මේක මම කරලා තියෙන්නේ පැලට් නයිෆ් එක කෙලින් අරගෙන ගිහිලා. ඉරිරි වගේ තියෙන්නේ එහෙමයි. මල් නම් ගම් පේස්ට් වලින් හදපුවා. මේ කේක් එක රොයල් ඇසින් එකට දම් පාට කලරින් පාවිච්චි කරලා තියෙනවා. මේකත් පැලට් නයිෆ් එක කෙලින් අරන් ගිහිලා ඉරිරි වගේ දාලා තියෙන්නේ. මේකත් රොයල් ඇසින් එකෙන් කවර් කරලා තියෙන තනිකරම. මේකට කෝම්බ් එකක් පාවිච්චි කරලා තියෙන්නේ. කෝම්බ් එකෙන් සේරම ඉරි දාලා තියෙන්නේ. ඒ වගේම මැද්දේ ඉන්න හංසයෝ දෙන්න. ඒ දෙන්නත් රොයල් ඇසින් එකෙන් තමයි කවර් කරලා තියෙන්නේ. ඔය හංසයෝ වගේ ඒ වගේ විවිධ හැඩ නැමෙන ඒවා ගොඩක් පහසුයි රොයල් ඇසින් එකෙන් කවර් කරන්න. මල් ගම් පේස්ට්. මේකටත් ස්ට්‍රෝ වර්ක් එක දාලා තියෙන්නේ. මේකට ස්ට්‍රෝ වර්ක් එක දාලා තියෙන්නේ. උඩ තියෙන කේජ් එකත් රොයල් ඇසින් එකෙන් කවර් කරලා තියෙන්නේ. මේකත් තනිකර රොයල් ඇසින් එකෙන් වතුර පාවිච්චි කරලා නීට් කරලා ඊට පස්සේ එම්බ්‍රොයිඩර් වර්ක් එකක් දාලා තියෙනවා යටින්. මේකේ ඩමි සේරම තනිකර රොයල් ඇසින් එකෙන් කවර් කරලා තියෙන්නේ. විශේෂයෙන් කියනවා අර උඩ තියෙන කුරුල්ලන්ගේ ගෙදර වගේ එක නොසල් එකෙන් අපි කියන්නේ සාමාන්‍ය බට ඇසින් එකෙන් වර්ක් කරනවා වගේ රොයල් ඇසින් එක
දාලා පයිපින් බෑග් එකෙන් මේ ස්ටා නොසල් එකෙන් මුළු ගේම මේ බාස්කට් view එකකින් මම කවර් කරලා තියෙන්නේ. වහලත් ඒ විදිහයි. ඒ වගේම වහලේ අර බීරලු වගේ පේන්නේ ලේස් වර්ක් එක. ඒත් රොයල් ලයිසින් එකෙන් දාලා තියෙන්නේ ලේස් වර්ක් එක. කුරුල්ලෝ දෙන්නත් රොයල් ලයිසින් එකෙන් කරලා තියෙන්නේ. සේරම රොයල් ලයිසින් මල් පාර්ච්මන්ටයිසින්. ඉතින් අද මම කියලා දුන්නේ ගොඩාක් දෙනෙක් ඉල්ලපු පාඩමක් රොයල් ලයිසින් එකෙන් කොහොමද කේක් ස්ට්‍රක්චර් එකක් කවර් කරන්න කියලා. අලුත් පාඩමකින් හම්බ වෙනකල් අදට මම ගිහිල්ලා එන්නම්. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරලා දිගට මාත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයා කේක් lover කෙනෙක් නම් කේක් ගැන ඉගෙන ගන්න ආසාවෙන් ඉන්න කෙනෙක් නම් මේක තමයි සිංහල භාෂාවෙන් කේක් ගැන ඉගෙන ගන්න තියෙන හොඳම channel එක. අදට මම ගිහිල්ලා එන්නම්. ඔබට සුබ දවසක්.